ඉතින් මලි කෙනෙක් කාලා තිබ්බා අයියා කොහමද මේ 3 wheel වලට මාස්ටර් කරන්න කියලා right ඉතින් අපි වැඩි කාලේ නාස්ති කරන්නත් බලමු කොහමද ඒක කරන්න කියලා ඕකේ දැන් 3 wheel වල ප්ලේ කරන්නත් හොඳ සෝං එකක් එපා ඉතින් එකක් මම ෂේප් එක හොයාගත්තා මේ පොඩ අහලා බලමු Now I'm there when I see her face. She got me wasted, special way. I'm if I find you. ඕකේ ඉතින් ඒකත් හොඳට ගැලපෙනවා 3 wheel එකක් දෙීම අපි දැන් ඉස්සලා මොනවද කරන්න යන්නේ ඔව් දැන් මේකත් අපි හොයමු Twitter එකේ කොහේ හරි තියෙන crossover එක මම හිතන්නේ 5 වල වගේ තමයි තියෙන්නේ right එතකොට අපි shelving EQ එකක් set කරගෙන අපිට ගන්න තියෙන්නේ මේක ආය මේ යන්න බැරි වෙන level එකට තල්ලු කරන්න තමයි තියෙන්නේ plugin එක high frequency shelf එක right ඊට පස්සේ චුට්ටක් මේක අඩු කරලා low end එකත් පොඩි support එකක් දෙමු okay දැන් පොඩ්ඩක් අහලා බලමු ඔව් පොඩ්ඩක් ඉන්න limiter එක set කරගමු වැඩි compress කරන්න ඕනේ නැහැ පව නැත්තම් ඒක පුළුවන් තරම් original මට්ටමේ තියන්න බෑ නේ Now I'm there when I see her face. She got me wasted, special way. I'm if I find you alone. I'm probably when you down and cry. okay දැන් ඔහොම තමයි ඔක මේ set කරගන්න අනිත් දේ තමයි දැන් ඔයාගේ speakers ළඟින් මැසෙක් හරි මధుරෙක් ගිහලා දෙබෑ වුණොත් එහෙම අන්න ඒක තමයි මට්ටම අනිත් දේ තමයි කනේ ලේ ගලන්න පටන් ගත්තොත් ලාවට ඒක තමයි හරි perfect mastering level එක okay මේක වීලුවක් වුණාට මේක ඇත්තටම serious දෙයක් okay දැන් අනිත් දේ තමයි කරුණා කරලා මේ වගේ mastering කරන්න එපා මේක වීලුවක් මම කරන්නේ අනිත් දේ මේක ඇත්තටම කන ඩැමේජ් වෙන දෙයක් 3 wheel වල තියෙන tweeters වලින් ඒ වගේ සින්දු අහද්දී කන අනිවාර්යෙන් ඩැමේජ් වෙනවා මේ ඒ වගේ සවුන්ඩ් එකක් ඔයගලන් පෑ භාගයක් වගේ ඇහුවා කියන්නේ කන ඩැමේජ් වෙන්න පටන් ගන්නවා මොකද කන පළවෙනිට ඩැමේජ් වෙන්න පටන් ගන්නේ high frequencies වලින් low frequency නෙවෙයි කන ඇහෙන්නේ නැති මිනිස්සුන්ට low frequency හොඳට ඇහෙනවා high frequency ඇහෙන්නේ නැහැ තේරුණාද ඉතින් පුළුවන් තරම් කන පරිස්සම් කරගන්න මේක health hazard එකක් විශේෂයෙන් ඔයගලන් අර long distance බස් වල යනවා ලංකාවේ සමහර සින්දු දානවා කනෙන් ඇත්තටම ලේ ගලනවා ඉතින් ඒක ඇත්තටම health hazard එකක් ඒක හොඳ දෙයක් නෙවෙයි ඒ විදිහට මාස්ටර් කරන එකත් හොඳ නෑ මගේ මාස්ටරින් එන්ජිනියර්ස් ලටත් මම ඒගොල්ලෝ මාස්ටරින් එන්ජිනියර්ස් කියලා නැත්නම් ඇයි මේ වගේ මියුසික් හදන්නේ ඉතින් මම කියන්නේ ඒක ස්පීකර්ස් පාවිච්චි කරන්න හැබැයි ඒක හරියට හරි ලෙවල්ස් තියලා මේ පැහැදිලි වෙන විදිහට පාවිච්චි කරන්න ඉතින් ඔය වගේ නිකන් මේ හයිසෝම උස්සලා ඒක ඇත්තටම health hazard එකක් ඉතින් ඒ වගේ කරන්න එපා මේ වගේ මාස්ටරින් කරන්න යන්න එපා මේක වීලොග් කරේ කවුරු හරි මේ වගේ දෙයක් කරලා ඔයගොල්ලෝ ස්පීකර් අප්සෙට් ගියොත් ඒ වගේම අනිත් දේ ඔයගොල්ලෝ මොකක් හරි පිච් වුණොත් මම වගකීම සම්පූර්ණයෙන් බාරගන්නේ නැහැ ඉතින් පරිස්සමෙන් මේ වගේ ගුණ වැඩ කරන්න එපා ඕකේ කරනවා නම් හරියට ඉගෙනගෙන කරන්න අනිත් දේ තමයි මේ වගේ ජීවිතේට සින්දු අහන්නත් බෑ කඩෙන් ලේ ගලන වැඩක් මේක ඕකේ අපි ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු